ඉතින් අපි සූදානම් වුණ වෙනදා වගේ අද දවසේදීත් දවසේ සාරගර්භ කතාබහ සිත් පහන් වැට ආරම්භ කරන්න. අද සති සිකුරාදා දවස ඔබට ආරාධනා කරනවා අපි හෝරාවක කාලයක් අද සිත් පහන් වැට සමගින් රැඳෙන්න. අපි මේ සිත් පහන් වැටෙන් අද මේ වෙනස්ම කාරණාවක් දිහාට අවධානය යොමු කරන්නට කල්පනා කළා. කාරණාව වෙනස් වුණාට අද වර්තමාන අපේ සමාජයට අපි අවධානය යොමු කරලා බලපුවාම මේ මහා බරපතල සමාජ ව්‍යසනයක් නිර්මාණය කරමින් පවතින කාරණාවක් පිළිබඳවයි අපි අද සිත් පහන් බැටින් සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙන්නේ. ඊට කලින් දැන් අපි මේ ගත්තොත් මිනිස්සු විදිහට අපිට ජීවිතය තුළ අවශ්‍යතාවන් තිබෙනවා. සමස්තයක් විදිහට අපිට මේ අවශ්‍යතාවයන් සියල්ලන්ටම පොදු අවශ්‍යතාවයන් තමයි තිබෙන්නේ. හැබැයි මේ පොදු වූ අවශ්‍යතාවයන් අපි සපුරා ගන්නට යන තැන මුදල් කියන සාධකයේ ප්‍රබල සාධකයක් බවට පත් වෙනවා. මේ මුදල මත අපේ අවශ්‍යතාවයන් අපි ඉෂ්ට සිද්ධ කරගන්න ආකාරයන් සහ අවශ්‍යතාවයන් වල විවිධත්වයක් ඇති වෙනවා. ඒ නිසාම මේ මුදල කියන තැනට අද සමාජයේ ප්‍රබල තැනක් හිමි වෙලා තියෙනවා. ඒ අනුව Tamanගේ ජීවන තත්ත්වය පවා තීරණය කරන්න සිද්ධ වෙලා තිබෙනවා වර්තමාන සමාජ වටපිටාව තුළ. එනිසාම මේ අපි දකිනවා වර්තමානයේ මිනිස්සුන් මේ හැල්මේ දුවනවා මුදල් හොයන්න කටයුතු කරන එක වරදක් නෙවෙයි. නමුත් අපි දකිනවා වර්තමාන සමාජයේ කෙටි ක්‍රම හොයන්න යනවා ඉක්මනට දියුණු වෙන්න. එහෙමත් නැත්නම් ඇඟ, කය, මනස මහන්සි නොකර Taman කිසි වැඩ කටයුත්තක් නොකර බොහොම පහසුවෙන් ලොකු මුදලක් හොයන්න කටයුතු කරනවා. ඒ වගේ අවස්ථා අපිට මුණ ගැහිලා තිබෙනවා, දැකලා තිබෙනවා. ඉතින් ඒ පරිසර නිරීක්ෂණය කරද්දී අපිට පැහැදිලි වෙනවා වර්තමාන අපේ සමාජයේ මේ තහනම් ආයෝජන ක්‍රම ක්‍රියාත්මක වෙනවාය කියන කාරණාව. ඒ නිසා අපි අද සිත් පහන් බැටින් සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙන්නේ අපේ රටේ මේ තහනම් ආයෝජන ක්‍රම ක්‍රියාත්මක වෙනවාද? ඒ ක්‍රියාත්මක වෙන තහනම් ආයෝජන ක්‍රම මොනවාද? ඒ වගේ මේවා මැඩලීමට ශ්‍රී ලංකා මහ බැංකුව ගෙන ඇති ක්‍රියාමාර්ග මොනවාද කියන කාරණා පිළිබඳව තොරතුරු සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙනවා. අපි දැන් දුරකථන මාර්ගය ඔස්සේ සම්බන්ධ කරගන්නට බලාපොරොත්තු වෙනවා ශ්‍රී ලංකා මහ බැංකුවේ නිරාකරණ සහ බලගැන්වීම් දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ දසනසිරි දිසානායක මහත්මයා. අපි ඔබතුමා අපේ වැඩසටහනට බොහොම ගෞරවයෙන් පිළිගන්නවා. ආයුබෝවන් සුබ දවසක්. ආයුබෝවන් මధుරංග. හොඳයි. මధుරංග ඔබ ඇතුළු සියලු දෙනාටම ආයුබෝවන්. හොඳයි. ඔබතුමා සමගින් අපි දැන් සම්බන්ධ කරගන්නට බලාපොරොත්තු වෙනවා ශ්‍රී ලංකා මහ බැංකුවේ නිරාකරණ සහ බලගැන්වීම් දෙපාර්තමේන්තුවේ ජ්‍යෙෂ්ඨ සහකාර අධ්‍යක්ෂ කමල් මොනසිංහ මහත්මයා. අපි ඔබතුමත් බොහොම ගෞරවයෙන් අපේ වැඩසටහනට පිළිගන්නවා. ආයුබෝවන් සුබ දවසක්. ආයුබෝවන් සියලු දෙනාටම. හොඳයි. ඉතින් අපි අද මේ සාකච්ඡා කරන්නේ ශ්‍රී ලංකාවේ ක්‍රියාත්මක වන තහනම් ආයෝජන ක්‍රම සහ ඒවා මැඩලීමට ශ්‍රී ලංකා මහ බැංකුව ගෙන ඇති ක්‍රියාමාර්ග පිළිබඳව. ඉතින් ශ්‍රී ලංකා මහ බැංකුවේ මේ නිරාකරණ සහ බලගැන්වීම් දෙපාර්තමේන්තුව නිරන්තරව මේ කටයුත්ත පිළිබඳව අවධානයෙන් ඉන්නවා. ඒ වගේම ඒ අනිසි ක්‍රියාමාර්ග මැඩ පවත්වන්න අවශ්‍ය ක්‍රියාමාර්ග ගනිමින් ඉන්නවා. ඉතින් මේ ශ්‍රී ලංකා මහ බැංකුවේ මේ නිරාකරණ සහ බලගැන්වීම් දෙපාර්තමේන්තුව විටින් විට මේ දැන්වීම් පවා යොමු කරනවා. පහසුවෙන් ප්‍රතිලාභ ඉපිය හැකියයි කියන පිරමීඩ ජාවාරම් වලට හසු වෙන්න එපා කියන පණිවිඩය ශ්‍රී ලංකා මහ බැංකුවේ වගේම නිරාකරණ සහ බලගැන්වීම් දෙපාර්තමේන්තුව මගින් ඔබට සිහිපත් කරනවා. ඒ සිහිපත් කිරීමත් එක්ක අපේ සාකච්ඡාව ආරම්භ කරන්න සූදානම් වෙන්නේ. මම සූදානම් වෙන්නේ අපේ අධ්‍යක්ෂතුමා නිරාකරණ සහ බලගැන්වීම් දෙපාර්තමේන්තුවේ දසනසිරි දිසානායක මහත්මයා. අපි කැමතියි අද කතා බහ ආරම්භ කරන්නට. විශේෂයෙන්ම ඔබතුමා නියෝජනය කරන්නේ ශ්‍රී ලංකා මහ බැංකුවේ නිරාකරණ සහ බලගැන්වීම් දෙපාර්තමේන්තුව. අපි එතනින් කතා බහ ආරම්භ කරමු. අපි හඳුනා ගනිමු මොකක්ද මේ නිරාකරණ සහ බලගැන්වීම් දෙපාර්තමේන්තුව කියලා කියන්නේ. බොහොම ස්තුතියි මధుරංග. මම ඊටම ස්තුතිවන්ත වෙනවා ලක්කිරි ගුවන් විදුලියට මේ වගේ ඊටම කාලීනව වැදගත් මාතෘකාවක් සම්බන්ධව සාකච්ඡා කිරීම සඳහා මෙවැනි වැඩසටහනක් සංවිධානය කිරීමත් ඒ වගේම මේ වැඩසටහන සඳහා අපට ආරාධනා කිරීමත් සම්බන්ධයි. ඇත්තටම මේක ඊටාම හොඳ ප්‍රවේශයක් අපේ මේ සාකච්ඡාවට ඔබේ ප්‍රශ්නේ. ඔබ දන්නවා ශ්‍රී ලංකා මහ බැංකුව කියන්නේ රටේ මූල්‍ය පද්ධතියේ ප්‍රධානියා සහ පරිපාලකයා. ඔව්. ශ්‍රී ලංකා මහ බැංකුව ප්‍රධානියා සහ පරිපාලකයා විදිහට මේ මූල්‍ය පද්ධතිය ක්‍රියා කරන්නේ ඊටාම වැදගත් අරමුණු දෙකක් මුල් කරගෙන.
ඒ එකක් තමයි මේ රටේ මිල සහ ආර්ථික ස්ථායීතාවය පවත්වාගෙන යාමත් ඒ වගේම මේ රටේ මූල්‍ය පද්ධතියේ ස්ථායීතාවය පවත්වාගෙන යාම. මේක ටිකක් බර වැඩි වෙන්න පුළුවන් වචනේ. මේක සරලව කිව්වොත් කාටත් තේරෙන භාෂාවෙන් අතරම මේ රටේ පාරිභෝගිකයා සහ නිෂ්පාදකයා ආරක්ෂා කිරීම සඳහා සුදුසු පරිසරයක් පවත්වාගෙන යාමත් ඒ වගේම අනිත් පැත්තෙන් ඉතිරි කරන්නන් සහ ආයෝජකයන් ආරක්ෂා කිරීම සඳහා සුදුසු පරිසරයක් පවත්වාගෙන යාමත් තමයි ශ්‍රී ලංකා මහ බැංකුවේ මූලිකම අරමුණු වන්නේ. ඉතින් මේ අරමුණු දෙක ඉටු කර ගැනීම සඳහා අපේ දෙපාර්තමේන්තු තියෙන විශාල සංඛ්‍යාවක්. ඒ එකක් තමයි අපි සම්බන්ධ වෙලා ඉන්න निराකරණ සහ බලගැන්වීම් දෙපාර්තමේන්තුව. ඔව්. දැන් මම මේක මේ ආරම්භයේදී සාකච්ඡාව මම කිව්වා මේ ශ්‍රී ලංකා මහ බැංකුව කියන්නේ මේ මූල්‍ය පද්ධතිය ප්‍රධානියා සහ පරිපාලකයා. මොකක්ද මේ මූල්‍ය පද්ධතිය කියන්නේ? ඒතර මේ මූල්‍ය පද්ධතිය කියන්නේ මේක වචනේම කියන පද්ධතියක් කියන්නේ යම්කිසි අංශ කීපයක එකතුවක්. දැන් මේ මූල්‍ය පද්ධතිය කියන එකේ තියෙනවා එහෙම අංශ කීපයක්. එක පැත්තකින් ඉන්නවා මේ පද්ධතියේ නියාමන ආයතන. තව පැත්තකින් තියෙනවා මූල්‍ය ආයතන රාශිය. ඔව්. ඒ වගේම තියෙනවා මූල්‍ය වෙළඳපොළ. ඒ වගේම තියෙනවා මේ මූල්‍යාංශයේ ආයතන සහ මේ පද්ධතියට අවශ්‍ය යටිතල පහසුකම් සපයන යටිතල පහසුකම්. ඒ වගේම තමයි මූල්‍ය උපකරණ තියෙනවා. ඒ වගේ අංශ කීපයකින් තමයි මේ මූල්‍ය පද්ධතිය සකස් වෙන්නේ. මේ පද්ධතියේ නියාමනයේ 99%ක්ම කරන්නේ ශ්‍රී ලංකා මහ බැංකුව. ඒ නිසා තමයි මම කිව්වේ මේ මූල්‍ය පද්ධතියේ ප්‍රධානියා සහ පරිපාලකයා ශ්‍රී ලංකා මහ බැංකුව කියන්නේ. ඊට අමතරව තවත් නියාමකයන් කීප දෙනෙක් ඉන්නවා විශේෂයෙන්ම සමූපකාර කොමසාරිස් දෙපාර්තමේන්තුව. සමූපකාර ග්‍රාමීය බැංකුව ආදී නියාමනය කරන්නේ දෙපාර්තමේන්තුව. ළඟට සමෘද්ධි සංවර්ධන දෙපාර්තමේන්තුව, දිවි නැංගුම දෙපාර්තමේන්තුව කියලා කියනවා. දිවි නැංගුම බැංකුව, සමෘද්ධි බැංකුව වගේ දේවල් නියාමනය කරනවා. ඒ වගේම විනිමය හා සුරැපුම්පත් කොමිසම, ඒ වගේම ශ්‍රී ලංකා රක්ෂණ මණ්ඩලය මේවත් මේ නියාමන ආයතන. ඉතින් ශ්‍රී ලංකාව තුල යම්කිසි පුද්ගලයෙක් හෝ ආයතනයක් යම් මූල්‍ය ව්‍යාපාරයක් කරනවා නම් අනිවාර්යෙන් ශ්‍රී ලංකා මහ බැංකුවේ හෝ මේ කියන නියාමන ආයතන කීපයකින් එකක හෝ කීපයක ලියාපදිංචි වීම අනිවාර්යයි. එසේ ලියාපදිංචි නොවි යම්කිසි පුද්ගලයෙක් හෝ ආයතනයක් මූල්‍ය ව්‍යාපාරයක ලියලෙනවා නම් ඒ ආයතනය හෝ පුද්ගලයා කරන ව්‍යාපාරය හඳුන්වන්නේ නීති විරෝධී ව්‍යාපාරයක් කියලා. එතකොට ලංකාවේ සහ ලෝකයේ ගත්ත අනිත් රටවල ගත්ත මේ වගේ නීති විරෝධී ව්‍යාපාර මූල්‍ය ව්‍යාපාර විවිධ ස්වරූපයෙන් එනවා. ඒකේ එකක් තමයි මේ පිරමීඩාකාර ව්‍යාපාර. මම කැමති නෑ ව්‍යාපාර කියන්නේ මේක පිරමීඩාකාර ජාවාරම විදියට තමයි අපිට දෙන්න පුළුවන් හරි වචනේ ඒක. ඔව් ඒක තමයි හරි වචනේ. එතකොට මේ විවිධ ස්වරූපයේ නීති විරෝධී ව්‍යාපාර මර්ධනය කිරීම සඳහා ශ්‍රී ලංකා මහ බැංකුවේ විවිධ දෙපාර්තමේන්තු කටයුතු කරනවා. ඒ අනුව निराකරණ සහ බලගැන්වීම් දෙපාර්තමේන්තුව තමයි මේ නීති විරෝධී පිරමීඩාකාර ජාවාරම පිරමීඩ ජාවාරම මර්ධනය කිරීම සඳහා කටයුතු කරන්නේ. එතකොට අපි ඒ යටතේ දෙආකාරයක කටයුතු කරනවා. එකක් තමයි මේ නීති විරෝධී ව්‍යාපාර කරගෙන යන්න නීතියේ රැහැනට හසු කර ගැනීම සඳහා අවශ්‍ය මූලික කටයුතු කරන්නේ. අනිත් පැත්තේ මෙවැනි ව්‍යාපාරවල වංචාවන්ට මහ ජනතාව හසු නොවීම සඳහා ඔවුන් දැනුවත් කිරීමේ විවිධ වැඩසටහන් පවත්වනවා. එතකොට මේ වැඩසටහනත් ඒකට සමගාමීව යන වැඩසටහනක් විදිහට සැලකන්න පුළුවන්. හොඳයි. ඒකදී අපි ඇත්තටම විවිධ දැනුවත් කිරීමේ වැඩසටහන් විවිධ සම්මන්ත්‍රණ සාකච්ඡා වලට අමතරව අපි මුද්‍රිත සහ ඉලෙක්ට්‍රොනික මාධ්‍ය හරහා විවිධ ප්‍රචාරක කටයුතු සාකච්ඡා ආදිය කරනවා. ඊට අමතරව පෝස්ටර් පත්‍රිකා ඒවා මගින් මහජනයා නිරන්තරයෙන් මේ සම්බන්ධව දැනුවත් කරනවා. මේක තමයි අද සාකච්ඡාවට අපේ මුල් වෙන්නේ. මම මේකම අවස්ථාව කරගන්න කැමති මధుරංග එතරම් ශ්‍රී ලංකා මහ බැංකුවේ මේ निराකරණ සහ බලගැන්වීම දෙපාර්තමේන්තුව රටේ සාමාන්‍ය මහ ජනතාවට විධිමත් මූල්‍ය ආයතන සමග ගනුදෙනු කරන මහ ජනතාවට නැත්නම් ශ්‍රී ලංකා මහ බැංකුවේ
නියාමනයට ලක්වන ආයතන සමග ගනුදෙනු කරන ජනතාවටත් පොඩි පණිවිඩයක් දෙන්න. ඒක තමයි ඔබ ශ්‍රී ලංකා මහ බැංකුවේ නියාමනයට ලක්වන ආයතනයක ඔබේ තැන්පත් ගිණුම් පවත්වාගෙන යන්නේ නම් ඔබේ ඒ තැන්පත් ගිණුම් ශ්‍රී ලංකා මහ බැංකුවේ තැන්පතු ආරක්ෂණ සහ ග්‍රහශීලතා ආධාරක යෝජනා ක්‍රමයේ කියන රක්ෂණ යෝජනා ක්‍රමයේ ආවරණය ලබනවා. ඒ නිසා ඔබ ඒ ආයතනවල තැන්පත් කරොත් ළඟට ඒ ආයතනයේ යම්කිසි හේතුවක් නිසා අවදානමට ලක් වුණොත්, කඩා වැටුණොත්, එහෙම නැත්නම් ශ්‍රී ලංකා මහ බැංකුව ඒ ආයතනයේ බලපත්‍රය අවලංගු කරොත් ඔබට ඔබේ තැන්පතු වෙලෙන් රුපියල් ලක්ෂ 11 දක්වා වන්දියක් ගෙවීමට මේ ආරම්භල යටතේ කටයුතු කරනවා. ඒ කටයුත්ත කරන්නේ ශ්‍රී ලංකා මහ බැංකුවේ මේ නිරාකරණ සහ බලගැන්වීමේ දෙපාර්තමේන්තුව. ඒ නිසා මම ඔබ මේ වෙලාවේ මේක අහගෙන ඉන්න සියලු දෙනාටම ආරාධනා කරනවා කිසිම අවස්ථාවක නීත්‍යානුකූල නොවන මූල්‍ය ගනුදෙනු කරන මූල්‍ය ව්‍යාපාර පවත්වන ආයතන වෙත යන්න එපා. ශ්‍රී ලංකා මහ බැංකුවේ නියාමනයට ලක් වෙන මේ රටේ බැංකු සහ මූල්‍ය සමාගම් සමග ඔබේ මූල්‍ය ගනුදෙනු සියල්ල සිදු කරන ලෙස ඉල්ලනවා. හොඳයි. ඉතින් අපිට මේ නිරාකරණ සහ බලගැන්වීම් දෙපාර්තමේන්තුවේ කාර්යභාරය පිළිබඳව තමයි අධ්‍යක්ෂකතුමන් සිහිපත් කළේ දසනසිරි දිසානායක මහත්මයා. ඉතින් අපි අද සිත් පහන් වැටෙන් මේ කතා බහ කරමින් ඉන්නේ වර්තමාන ශ්‍රී ලංකාව තුළ තහනම් ආයෝජන ක්‍රම සහ ඒවා මැඩලීමට ශ්‍රී ලංකා මහ බැංකුව ගෙන ඇති ක්‍රියාමාර්ග සම්බන්ධයෙන් FM 105.2 ඒ වගේම 105.4 ඔබ FM සංඛ්‍යාත ඔස්සේ මේ වැඩසටහන අහනවා වගේම ඔබට පිළිවන් ලක්විරු රේඩියෝ Facebook පිටුව ඔස්සේ මේ වැඩසටහන ශ්‍රවණය කරන්න සජීවී විකාශය මේ වෙද්දී සිද්ධ වෙනවා. ඒ වගේම YouTube නාලිකාව ඔස්සේ ඔබට මේ දැන් අපි මේ කතා කරන කාරණාව පිළිබඳව දැනගන්න යමක් තියෙනවා නම් ඒ වගේම ඔබ කිසියම් වංචාවකට ලක් වුණා නම් අපි මේ Facebook live එකට කමෙන්ට් කරලා ඔබේ ගැටලුව අපිට කියන්න පුළුවන්. ඒ සඳහා අපි මේ අධ්‍යක්ෂතුමාගෙන් සහ සහකාර අධ්‍යක්ෂකතුමාගෙන් ඔබට පිළිතුරු ලබා දෙන්නටත් බලාපොරොත්තු වෙන්න ඉන්නවා. ඒ කාරණාවත් සිහිපත් කරනවා. අපි දැන් දකින්න මේ වර්තමාන සමාජයේ විවිධාකාරයේ දැන්වීම් තියෙනවා. ඊටාම කෙටි කාලයකින් කෝටිපතියෙක් වෙන්න කියලා තමයි අපේ රටේ විවිධ විදියට සමාජ මාධ්‍ය ඔස්සේ සහ විවිධ ක්‍රම ඔස්සේ පණිවිඩ හෝමාරු වෙන්නේ. ඉතින් අපේ බොහෝ පිරිසක් මෙන්න මේ දේවල් වලට බැහැ වෙනවා. මේවට යොමු වෙනවා. එහෙම යොමු වෙලා අවසානයේ Taman බලාපොරොත්තු වුණු සිහින ලෝකයට යන්න අවකාශ ලැබෙන්නෙත් නැහැ. Taman දුක් මහන්සියෙන් හම්බ කරගත්ත ඒකී හරි මුදල Tamanට අහිමි වෙන තත්ත්වයක් තමයි නිර්මාණය වෙලා තිබෙන්නේ. ඉතින් අපි දැන් සූදානම් වෙන්නේ නිරාකරණ සහ බලගැන්වීම් දෙපාර්තමේන්තුවේ ජ්‍යෙෂ්ඨ සහකාර අධ්‍යක්ෂතුමා සමගින් සාකච්ඡා කරන්න. සහකාර අධ්‍යක්ෂතුමනි අපි ඔබතුමන් සමගින් සාකච්ඡා කරලා දැන කියා ගන්නට බලාපොරොත්තු වෙන්නේ. ඇත්තටම මොකක්ද මේ පිරමීඩ යෝජනා ක්‍රමයක් කියලා කියන්නේ? එහෙනම් නැත්නම් තහනම් ව්‍යාපාරයක් කියලා කියන්නේ? අපේ පිරිසට මේ පිළිබඳව අවබෝධයක් නැති නිසා තමයි මෙවැනි ව්‍යාපාරවලට හසු වෙන්නේ, උඩර වැටි වලට හසු වෙන්නේ. ඒ නිසා අපි පැහැදිලි කිරීමක් කරමු. මොකක්ද මේ පිරමීඩ යෝජනා ක්‍රමයක් කියලා කියන්නේ? ඔව් මදුරංග. දැන් තහනම් පිරමීඩ යෝජනා ක්‍රමයක් එහෙම නැත්නම් තහනම් යෝජනා ක්‍රමයක් කියලා කියන්නේ යම් මුදලක් ගෙවලා එහෙම නැත්නම් මූල්‍ය වටිනාකමක් සහිත යම් භාණ්ඩයක් මිලදී අරගෙන හරි යෝජනා ක්‍රමයකට ඇතුළත් වෙන නියමකරණ. ඒ වගේම ඒ මගින් තවත් අය යෝජනා ක්‍රමයට බඳව ගන්න නියම කෙරෙන. එහෙම අලුතෙන් බඳවා ගැනීම හේතුවෙන් නියෝජිතයට ආදායමක් ලැබෙන ක්‍රමයක් තමයි පිරමීඩ යෝජනා ක්‍රමයක් කියලා කියන්නේ සරලව. ඒතර මේ විදිහට දිගටම බඳවා ගැනීම කරගෙන යනකොට එකතු වෙන පිරිස පිරමීඩයට හැඩයට තමයි එකතු වෙන්නේ. ඒ වගේ ක්‍රමයකට තමයි පිරමීඩ යෝජනා ක්‍රමයක් කියලා කියන්නේ. එතකොට මේක සල්ලි දීලා බැඳෙනවා නම් අපි කියනවා ශුන්‍ය පිරමීඩ ක්‍රමයක් කියලා. භාණ්ඩයක් මිලදී ගැනීම හරහා බැඳෙනවා නම් නිෂ්පාදනයක් මත පදනම් වෙච්ච පිරමීඩ යෝජනා ක්‍රමයක් කියලා කියනවා. ඔය හැටියට මේ ආකාර යෝජනා ක්‍රමයකට අපි පිරමීඩ යෝජනා ක්‍රමයක් කියනවා. ඒ කියන්නේ යෝජනා ක්‍රමයට බැඳෙන්න යම් මුදල් ප්‍රමාණයක් ගෙවන්න පුළුවන්, තැන්පත් කිරීමක් කරන්න වෙන්න පුළුවන්, ආයෝජනයක් කිරීම සිද්ධ වෙන්න පුළුවන්. ඊට අමතරව සමහර විට ඖෂධීය නිෂ්පාදන, උපසාපාංග, රංකාසි, රූපලාවන්‍ය නිෂ්පාදන, ඒ වගේ දේවල්. ඒකට ගෘහ භාණ්ඩ, විදුලි උපකරණ වගේ නිෂ්පාදන ඒවා මිලදී ගන්න සිද්ධ වෙන්න පුළුවන්. ඒ වගේම අන්තර්ජාලයේ හරි වෙනත් මාර්ගයක් මගින් හරි සේවා සැපීම සඳහා ලියාපදිංචි වෙන්න කියන්න පුළුවන්. මේ මොනම ආකාරයකින් හරි යෝජනා ක්‍රමයට බඳව ගැනීම තමයි
ඒ බඳව ගැනීම තුළින් අනිත් අයත් බඳවගෙන ඒ තුළින් ආදායමක් උපයන ක්‍රමයකට තමයි පිරමීඩ යෝජනා ක්‍රමයක් කියලා කියන්නේ. හොඳයි. එතකොට මේ සහකාර අධ්‍යක්ෂකතුමනි දැන් අපි පිරමීඩ යෝජනා ක්‍රමයක් මේ විදිහට හඳුනා ගන්නකොට දැන් ඔයගේ මේ සුවිශේෂී ලක්ෂණ තියෙන්න පුළුවන්. ඇත්තටම මොනවද මේ ලක්ෂණ අපිට පහසුවෙන් හඳුනා ගන්න පුළුවන්ද? මේක ජාවාරමක්ද නැත්නම් සත්‍ය මූල්‍ය ගනුදෙනුවක්ද? අපි ඇත්තටම දැන් අපේ රටේ මිනිස්සු ගත්තාම මේ සාක්ෂරතාවය තියෙනවා කියලා අපි කියනවා. සාක්ෂරතාවයක් තියෙනවා. හැබැයි අනිත් පැත්තට ගිහින් බලපුවම මේ මූල්‍ය සාක්ෂරතාවය තියෙනවද කියන ප්‍රශ්නේ නැගෙනවා. අපි ඒ පිළිබඳවත් කතා කරමු. ඇත්තටම මధుරංගේ ඔබතුමා කියපු හරියටම හරිය මේ මූල්‍ය සාක්ෂරතාවයේ තියෙන යම්කිසි ඌනතාවයක් නිසා තමයි මේ වගේ සිද්ධීන් වෙන්නේ කියන එක තමයි පැහැදිලි කාරණා. එතකොට මේකේ ලක්ෂණ කතා කරොත් මේ දැන් මේ වගේ ක්‍රමයකට පුද්ගලයා එකතු කරගන්නේ ගුණෝත්තර ක්‍රමයකට. ඒ කියන්නේ හිතන්න මధుරංග මේක පටන් ගන්න කෙනා කොහොම හරි 10 දෙනෙක් එකතු කර ගන්නවා. ඊට පස්සේ ඒ 10 දෙනාට කියනවා ආදායමක් ගන්න නම් තව 10 දෙනෙක් හොයාගන්න කියලා. එතකොට මේ යෝජනා ක්‍රමයේ දෙවෙනි අදියරේදී යෝජනා ක්‍රමයට 100 දෙනෙක් එකතු වෙලා ඉවරයි. ඒ විදිහට දිගටම ගියොත් හිතන්න අදියර 7ක් විතර ගියා කියලා. එතකොට යෝජනා ක්‍රමයට එකතු වෙන පිරිස ලක්ෂ 100ක් විතර වෙලා. එතකොට ඒක තමයි මේ ගුණෝත්තර ක්‍රමයකට පිරිස එකතු කර ගන්නවා කියලා කියන්නේ. එතකොට එහෙම එකතු කරගෙන යම් කිසි අවස්ථාවක පිරමීඩය බිඳ වැටෙනකොට විශාල පිරිසකට තමන්ගේ ආදායම අහිමි වෙනවා. එතකොට මේත් එක්කම මම ඊටාම කෙටියෙන් පැහැදිලි කරන්න කැමතියි මේක අදාළව තියෙන නීතිමය තත්ත්වය. 1988 අංක 30 දරන බැංකු පනතේ 83 ඈ කියන වගන්තිය තමයි මේකට අදාළ වෙන වගන්තිය. ඒකේ කියවෙන විදිහට සහභාගී වෙන පුද්ගලයන් ප්‍රමාණය වැඩි වීම මත එහෙම නැත්නම් සහභාගී වෙන පුද්ගලයන් ගෙවන මුදල් ප්‍රමාණය වැඩි වීම මත ඒ හඳුන්වා දෙන පුද්ගලයන්ගේ ප්‍රතිලාභ තීරණය වෙනවා නම් අන්න ඒ වගේ ආකෘතියකට තමයි පිරමීඩ යෝජනා ක්‍රමයක් කියලා කියන්නේ. එතකොට ඒ වගේ යෝජනා ක්‍රමයක් කෙලින්ම හෝ අන්‍යාකාරයකින් ආරම්භ කිරීම, ප්‍රවර්ධනය කිරීම, ප්‍රචලිත කිරීම, පවත්වාගෙන යාම, මෙහෙයවීම, මෙවැනි යෝජනා ක්‍රම සඳහා විධාන කිරීම හෝ මුදල් සැපීම කියන මේ සියලුම දේ නීති විරෝධී කාර්යයන් වෙනවා. ඒ වගේම එවැනි වැරදි කරන පුද්ගලයන්ට බරපතල වැඩ ඇතුව හෝ නැතිව අවුරුදු 3කට නොවේදී අවුරුදු 5කට නොවට සිර දඬුවමක් හරි එහෙම නැත්නම් රුපියල් මිලියන 1 දඩයකට හරි යටත් කරන්න හැකියාව තියෙනවා. අනිත් පැත්තෙන් ඒ වගේ මෙවැනි වැරද්දක් හිතාමතාම කරනවා නම් ඒකෙන් අනිත් අයට අලාභයක් සිද්ධ වෙනවා නම් අවුරුදු 3කට වැඩි නොවැඩි ඒ වගේම අවුරුදු 5කට නොවට සිර දඬුවමක් සහ රුපියල් මිලියන දෙකක් හරි ඒ යෝජනා ක්‍රමයෙන් අද්දවාගත්තේ මුදල් ප්‍රමාණය වගේ දෙගුණයක් හරි අනේ දෙකෙන් වැඩි මුදල් ප්‍රමාණය දඩයකටත් යටත් කරන්න හැකියාව තියෙනවා. ඒතකොට ඒ නීතිමය තත්ත්වයන් යටතේ මෙවැනි පිරමීඩ් ක්‍රම එතාමත් පාරිභෝගික මූල්‍ය වංචා ගණයට වැටෙන පිරමීඩ් ජාවාරම් කියලා හඳුන්වන්න පුළුවන්. හොඳයි. ඒ නිසා අපි බුද්ධිමත් වෙන්නට අවශ්‍යයි. මේ අපේ රටේ තැනින් තැන විශේෂයෙන්ම දැන් අපි නාගරික ග්‍රාමීය කියලා වෙන් කරන්නත් බෑ. මේ හැම තැනකම මෙන්න මේ කියන ජාවාරම් ක්‍රියාත්මක වෙනවා. අපිට පුවත්පත් තොරතුරු වාර්තා වෙලා තිබෙනවා. විවිධ මාධ්‍ය ඔස්සේ මේ පිළිබඳව තොරතුරු වාර්තා වෙනවා. ඒ නිසා ඔබට අපිට දෙන්න තියෙන පණිවිඩය තමයි ඔබ දුක් මහන්සියෙන් උපයාගත්ත රුපියලද සතයද මෙන්න මේ මුදලවත් අනිසි ආකාරයෙන් තවත් කෙනෙක් අතට පත් කරන්න එපා. අවසානට ඔබට වෙන්නේ පසුතැවෙන්න. ඒ නිසායි අද සමාජයේ දැනුවත් කිරීමක් විදිහට ලක්විරු ගුවන්විදුලිය මෙන්න මේ කාරණාව පිළිබඳව ශ්‍රී ලංකා මහ බැංකුව සම්බන්ධ කරගැනීමෙන් සාකච්ඡා කරන්නේ. එතකොට මේ සහකාර අධ්‍යක්ෂතුමනි මේ පහුගිය දවසක මෙන්න මේ වගේ ප්‍රකාශයක් කරලා තිබුණා. දැන් මේ පිරමීඩ ජාවාරම් කරන පිරිස් දේශන පවත්වනවා විවිධ ප්‍රදේශවල. අන්න ඒ දේශනයක මේ සඳහන් වුණු එතුමා කතාව අවසන් කරපු කොටසක් තියෙනවා මතක් කරන්නම්. මේ ඔයාලට එකපාරම විශ්වාස කරන්න බැරි වෙයි මේ අපි කියන දේවල් ඇත්තද කියලා. ඒත් ඔයා අපි එක්ක සම්බන්ධ වෙලා බලන්න. ඇත්ත ඔයාලට තේරෙයි. ඔයාගේ ඉක්මන තමයි ඔයාගේ දියුණුව කියලා. තව කෙනෙක් ඔයාට වඩා ඉස්සරහ වුණොත් ඔයා පරාද වෙනවා. ඒ නිසා හෙටම මේකට සම්බන්ධ වෙන්න. අපි අද මෙහෙම ඉන්නේ මේ ආයතනයට සම්බන්ධ වුණ නිසා. මෙන්න මේ වගේ සුරංගනා ලෝක මවන ඒකේ තව කිහිපයක් තියෙනවා අපිට කාල වේලාව මදි. එතකොට එන්න ඒ ඇතුළු මේ පිරමීඩ ජාවාරම් කරුවන් මොනවද අපේ මිනිස්සු රබට්ට ගන්න භාවිත කරන උපක්‍රමයේ පිළිබඳවත් අපි කතා කරමු. ඇත්තටම මధుරංග නිවැරදිව කිව්වා වගේ මිනිස්සු රවට්ට ගන්න උපක්‍රම කියන එක හරි වටින අදහසක්. තමන්ගේ මතය ඉදිරිපත් කරන්න පුළුවන් සියලුම උපාය මාර්ග මේ ජාවාරම් කරුවන් ක්‍රියාත්මක කරනවා අපිට පේනවා. දැන් උදාහරණයක් විදිහට මාසික රුපියල් ලක්ෂයක් නීත්‍යානුකූලව උපයන්න, සතුටින් සෞභාග්‍යයෙන් පිරි ජීවිතයක්, තව නව සහභාගීකරුවන් බදවා ගැනීම ඉතා පහසුයි. ඉක්මනින් පෝසත් වෙන්න වගේ විවිධ ආකර්ශනීය
ක්‍රම අනුගමනය කරමින් තමයි මේ පිරමීඩ ක්‍රම යාප්ත කරන්නේ. දැන් සමාජ මාධ්‍ය ඒ වගේ වෙනස් ශ්‍රව්‍ය දෘශ්‍ය මාධ්‍යම අන්තර්ජාලය ඒ වගේ මාධ්‍ය පාවිච්චි කරලා ආකර්ෂණය වූ ක්‍රමවේද පාවිච්චි කරලා තමයි මේ පුහුණු සැසි වැඩමුළු ආදී පවත්වන්නේ. ඒ වගේම ආකර්ෂණීය විදියට කතා බහ කරන්න පුළුවන් පුද්ගලයෝ ගෙන්නගෙන ඒ පුද්ගලයන් හරහා මේ බොරුව ඇත්ත විදියට හොවා දක්වමින් කටයුතු කරන එක තමයි මේ සියලු උපාය මාර්ගවල පදනම් වෙලා තියෙන්නේ. එතකොට ඒකේදී ආකර්ෂණය ඇඳුම් විලාසිතා යාන වාහන කාර්යාල සිත් ගන්නාසුළු විවිධ ප්‍රතිලාභ පෙන්නලා හීන ලෝකයකට අරගෙන යන ආකාරයක් තමයි පේන්නේ. ඇත්තටම මේකෙදී අර මුදල් ගැටළු වලින් දුෂ්කර තත්ත්වයට පත් වෙලා ඉන්න පිරිසට ගොඩක් ලං වෙලා එයාගේ ප්‍රශ්න විසඳ ගන්න ඉදිරිපත් වෙලා එයාගේ ප්‍රශ්න වලින් මිදෙන මාර්ග හීනමවල යෝජනා ක්‍රමයට දායක කරගන්න එක තමයි කරන්නේ. එතකොට සමහර අය සමාජ ඉතුරු කරගත්තේ සල්ලි යොදවනවා. එහෙම නැත්නම් තමන්ගේ යම්කිසි ස්ථාවර වත්කමක් තියෙනවා නම් ඒ වත්කම විකුණනවා. එහෙමත් නැති අය සමහර වෙලාවට ණය වෙලා හරි මේ වගේ යෝජනා ක්‍රම වල මුදල් දාන්න පෙළඹෙලා තියෙනවා. ඒක ඇත්තටම මේ සමහර පුද්ගලයෝ මෝහණය වෙලා වගේ මේ වගේ බොරු හීනවලට ඇදලා යන ආකාරයක් අපිට සමාජයෙන් පේනවා. එතකොට මේ විශේෂයෙන්ම මේ දැන් මුදල් ප්‍රශ්න වලින් ඇලී ගලී ඉන්න කෙනෙකුට මුදල් ලබා ගන්න ඉක්මනින් පහසුවෙන් දියුණු වෙන්න ක්‍රම මේ අස්පනා අපිට මවල පෙන්නන විදිය දක්ෂ උපක්‍රමශීලී ක්‍රියාමාර්ග මේ පුද්ගලයෝ ඉදිරිපත් කරනවා අපිට පැහැදිලිව පේනවා. දක්ෂ මායාකරුවා. ඔව් දක්ෂ මායාකරුවා කියවත් වරදක් නැහැ. අපි කවුරුත් දන්නවාද ප්‍රචාරණය කියන එක ප්‍රචාරණය කරන පුද්ගලයා ඇත්තටම මේ භාණ්ඩය ප්‍රචාරණය කරනකොට ඒ භාණ්ඩයේ තියෙන ඇත්තම තත්ත්වය නෙවෙයි කියන්නේ නේ. අපි සාමාන්‍ය ජීවිතේත් ඒක අපි දන්නවා. මේක විශේෂයෙන් බොරුවක් කිරීමක්, රැවටීමක්, ජාවාරමක් නිසා එයා විශේෂ උපක්‍රම පාවිච්චි කරනවා ඒ ජාවාරම මිනිස්සු ඉස්සරහට ගෙනියන්න. ඇත්තටම මේ අපි දැන් බුදුමේකට වගේ දැන් රටේ උගත්ය බුද්ධිමත්ය කියන සමහර පිරිස් ඒ වගේම ඔය පාසල් දරුවන් වගේ වැඩිදුර හිතන්නේ නැති පිරිස් මේකට විශේෂයෙන්ම යොමු වෙන ආකාරයක් මේ මෑත කාලීනව අපිට පැහැදිලිව පේනවා. ඒකෙන් ඇත්තටම පේන්නේ අතර විශ්වවිද්‍යාල ශිෂ්‍යයන් පවා. ඒකෙන් ඇත්තටම පේන්නේ මේ පුද්ගලයෝ මේ තමන්ගේ යෝජනා ක්‍රම ඉදිරිපත් කරන්න ඉතාම තර්කානුකූලව දක්ෂ ක්‍රියාමාර්ග පාවිච්චි කරන බවක් පේනවා. ඒ නිසා ඇත්තටම අපිට කියන්න තියෙන්නේ අපිට දෙන්න තියෙන පණිවිඩය තමයි මේ පෙන්නන දෙයට වඩා අමතරව පෙන්නන දේ එහා පැත්තේ තිරේ පිටුපස තියෙන සැබෑව හඳුනා ගන්න තරම් බුද්ධිමත් වෙන්න කියන එක තමයි අපිට දෙන්න තියෙන පණිවිඩය. හොඳයි සහකාර අධ්‍යක්ෂකතුමනි ඔබතුමා අපිට මතක් කරපු කරුණු කාරණා අපේ වැඩසටහන අහන අයට බොහෝ සීන් වැදගත් වෙන්න ඇති. ඔබ සිහි බුද්ධියෙන් කල්පනා කරන්න මේ අපි සාකච්ඡා කරන්නේ මොනවද කියලා ඔබටම හිතලා බැලුවොත් තේරෙවි මොකක්ද කියන කාරණාව. ඒ නිසා අපි නැවත නැවත ඔබට මතක් කරනවා ඔබ මෙවැනි දෙයකට යොමු වෙලා ඉන්නවා නම් සහ යම් දවසක මේ වගේ දෙයක් ඔබටත් කන බැකුණොත් අහන්න දකින්න ලැබුණොත් ඔබත් මේ සඳහා යොමු වීමේ ඉඩකඩක් පවතිනවා. ඒ නිසා තමයි අපි මේ කාරණාවන් පිළිබඳව සාකච්ඡා කරන්නේ. බුද්ධිමත්ව හිතන්න කියලා අපි ඔබට යෝජනා කරනවා. ඉතින් අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා නිරාකරණ සහ බලගැන්වීම් දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂකතුමා දසනසුරි දිසානායක මහත්මයා. දැන් අපි එතුමත් එක්ක නැවත වතාවක් සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙන්නේ. දැන් අපි සහකාර අධ්‍යක්ෂකතුමන් මතක් කළා මේ සමාජ තරාතිරමක් නැතුව බොහෝ පිරිස් මේකට යොමු වෙලා ඉන්නවා කියලා. අපි දකිනවා දැන් ග්‍රාමීය මට්ටමේ පවා පිරිස් මේ සඳහා පිරමීඩ ජාවාරම් සඳහා යොමු වෙලා ඉන්නවා. අපි ඔබතුමාගේ දැනගන්නට කැමතියි. ඇත්තටම මොන පිරිස්ද මොන වයස් කාණ්ඩවලද මොන ප්‍රදේශවල පිරිස්ද වැඩි වශයෙන් මෙන්න මේ කියන කාරණාවට ගොදුරු වෙන්නේ. අපි ඒ පිළිබඳව සාකච්ඡා කරමු අධ්‍යක්ෂකතුමනි. හොඳ ප්‍රශ්නයක් මඳුරංග. මම ඊට කලින් මේ අපේ කමල් මහත්මයා කියපු කාරණේට යමක් එකතු කරන්න කැමතියි. ඇත්තටම මේ පිරමීඩ ජාවාරම කියන එක මේ ලෝකේ රටවල් 99.99%ක්ම තහනම් ව්‍යාපාර විදිහට තහනම් කරපු ව්‍යාපාරය. මේක නියත වශයෙන්ම පියවර කීපයකදී බිඳ වැටෙනවා. බිඳ වැටුනහම පහළ මට්ටම් වල ඉන්න සියලු දෙනාම තමුන්ගේ මුදල අහිමි කරගන්නවා. මේක සමාජයට මහත් ව්‍යසනයක් නිසා මේ නිසා විශාල ප්‍රශ්න ඇති වෙන නිසා හැම රටක්ම මේක තහනම් කරලා තියෙනවා. නිසා මේක මේ වගේ ව්‍යාපාරයක් දුටු සැනින් හඳුනා ගැනීමට අපේ ජනතාවට හැකියාව තියෙනවා. විශේෂයෙන්ම මුලින්ම මුදලක් ගෙවීමට හෝ එහෙම නැත්නම් විශේෂයෙන්ම මෙතන මතක තියාගන්න ඕන භාණ්ඩයක් මිලදී ගන්න උනොත් ඒකෙදී මේ මිලදී ගන්නා භාණ්ඩය ඔහුට කිසිසේත් අවශ්‍ය නොවන භාණ්ඩයක් මෙන්ම
මේක අධි මිලකට තමයි මිලදී ගන්න වෙන්නේ. ඒ කියන්නේ රුපියල් 10000ක් වටින භාණ්ඩයකට ලක්ෂයක් විතර ගෙවන්න වෙනවා. මේක එක ලක්ෂණයක් මේ පිරමීඩ යෝජනාකම හඳුනා දෙන්නේ. ඒ වගේම තමයි මෙහෙම භාණ්ඩ මිලදී ගැනීම තුළින් තමන් යටතට තවත් අයත් බඳවා ගැනීමට හැකියාව ලැබෙනවා. එයාට අයිතිය ලැබෙනවා. එතකොට මේ බඳවා ගැනීම ප්‍රමාණය අනුව මේ අයට යම්කිසි ආදායමක් ලැබෙනවා කියලා කියනවා නම් සැකයක් නැහැ ඒක පිරමීඩ. ඒ නිසා මේවට අහුවෙන්න එපා කියන එක අපි සියලු දෙනාගෙන්ම ඉල්ලා සිටිනවා. අපි යමු ඔබතුමා අහපු ප්‍රශ්නෙට මේ පිරමීඩ සඳහා ගොදුරු වෙන්නේ කවුද? ඔව්. ඇත්තටම ඔබතුමා කියවා හරියටම හරි. අපේ කමල් මහත්මයා කියවා මේ පිරමීඩ වලට ගොදුරු වෙන්නේ විශේෂයෙන්ම මේ මූල්‍ය සාක්ෂරතාවයේ තියෙන දුර්වලතාවය තියෙන අය තමයි. මූල්‍ය සාක්ෂරතාවය අතින් දුර්වල අය තමයි මේකට ගොදුරු වෙන්නේ. විශේෂයෙන් අපේ රට ගත්තාම අපේ රටේ ජනතාවගේ සාක්ෂරතාවයේ 95%කට වඩා වැඩි අකුරු ලිවීමේ කියවීමේ හැකියාව. නමුත් මූල්‍ය සාක්ෂරතාවය, ඒ කියන්නේ මුදල් උපයන්නේ කොහොමද? මුදල් වියදම් කරන්නේ කොහොමද? මුදල් ඉතිරි කරන්නේ කොහොමද? සහ මුදල් ආයෝජනය කරන්නේ කොහොමද කියන එක ගැන නිවැරදි දැනුමක්, නිවැරදි දැක්මක් නැති අය අපි කියනවා මූල්‍ය සාක්ෂරතාවයේ දුර්වලයි කියලා. ඉතින් මෙහෙම අය තමයි මේ වගේ යෝජනා ක්‍රම වලට ගොදුරු වෙන්නේ හසුවන්නේ. විශේෂයෙන්ම මෙතනදී ඔබතුමා කියපු කතාව හරියට හරි අර ඈත පිටිසර ගැමියගේ ඉඳලා නගරයේ ඉන්න ධන කුවේරය දක්වා හුඟක් අය මේවට අහු වෙනවා. ඒකට හේතුව මේ අයගේ මූල්‍ය සාක්ෂරතාවයේ දුර්වලකම. ඒ නිසා අර කමල් කිව්වා වගේ මේ අය මවා පෙන්වන ලෝක ගැන පහසුවෙන්ම පැවතෙනවා. පැවතලා මේවට අහු වෙනවා. එතකොට මේ අධ්‍යක්ෂකතුමනි දැන් මේ වර්තමාන සමාජයේ දැක්කහම අපි දකිනවනේ මේක වැඩි වශයෙන් ව්‍යාප්ත වෙලා තියෙන එක අපිට අහංගන්න දෙයක් නැහැ. ඒක තමයි ඇත්ත. එතකොට මේ විදිහට මේක ව්‍යාප්ත වෙන බලපල තියෙන දැන් ඔබතුමා ප්‍රධාන සාධකය අපිට මතක් කළා. ඊට අමතරව තවත් මොනවද බලපල තියෙන සාධක? ඔව්. ඇත්තටම මේ හුඟක් ඉරිස අද සමාජයේ වැඩි මහන්සි වෙලා මුදල් උපයන්න ඉච්චර කැමති නැහැ. බොහොම කම්ෆර්ටබල් එකේ ඉඳලා, ඒ කියන්නේ බොහොම සපසේ ඉඳලා මේ සල්ලි හම්බ කරන්න තමයි කැමති. ඒ නිසා මේ අය තමයි ඉලක්ක කරගන්නේ. විශේෂයෙන් පාසල් දරුවන්, විශ්වවිද්‍යාල සිසුන්, රජයේ සේවකයින්, හමුදා සේවකයින්, රැකියා විරහිත අය, ඒ වගේ ඉක්මනින් පෝසත් වෙන්න දඟලන අය තමයි විශේෂයෙන්ම මේකට ගොදුරු වෙන්නේ. මේකට බලපාන හේතු තමයි කෙටි කාලයකින් පෝසත් වෙන්න පුළුවන්. කෙටි කාලයකින් විශාල මුදලක් කිසි ආයාසයකින් තොරව ලබා ගන්න පුළුවන් කියන අදහස දෙනවා මේවා ප්‍රචාරණය කරන අය. ඉතින් ඒකට තව හේතුවක් වෙලා තියෙනවා. මේ මෑත කාලේ අපේ මේ අන්තර්ජාල භාවිතය ඉතාම ඉහළ ගිහිල්ලා තියෙනවා. ඒ නිසා උගක් අය මේ අන්තර්ජාලය හරහා තමයි මේ වගේ ප්‍රචාර යවන්නේ. ඒකට මේකෙදි ලස්සන ගෙවල්, ලස්සන වාහන, හොඳ ලස්සන සූට් ඇඳලා ඒවා පෙන්නපුවාම මේ මිනිස්සු නිකම්ම මේවට ඇදිලා යනවා. ඒ වගේම තමයි ඉතාම ආකර්ෂණීය ප්‍රචාරක ක්‍රම තමයි මේවා ප්‍රවර්ධනය කරන, මේවා ප්‍රචාරය කරන අය යොදා ගන්න. ඒ වගේම දැන් ඇත්තටම මේ මෑත කාලේ මේ සංචරණ සීමා සහ ඒ වගේ දේවල් නිසා මිනිස්සු උදකලාව සිටීමත් මේ වගේ ජාවාරම් වලට ගොදුරු වීමට හේතු වෙලා තියෙනවා. ඔව් ඒක තමයි අධ්‍යක්ෂ දැන් මමත් දැක්ක මේ පහුගිය දවසක මොහොන පොතේ එහෙට මෙහෙට යනකොට දැන් ඔබ මේ දවස්වල නිවසට වෙලාද ඉන්නේ. නිවසටලා ඉන්න ගමන් මුදලක් උපයන්න කැමතිද? මෙන්න මේ වගේ ප්‍රශ්නයක් තිබුණා. ඒ වගේම අපිට දැන් මේ Facebook live එකට කමෙන්ට් එකකුත් ලැබිලා තියෙනවා මේ ඇඩ් ක්ලික් කර මුදල් ලබා දෙන ව්‍යාපාරවල නීතිමය පසුබිම මොකක්ද කියලාත්. මම හිතන්නේ ඒක ඔබතුමාලා මේ කියන කාරණාවට සම්බන්ධද? එහෙම දේවල් ක්‍රියාත්මක වෙනවා? ඒවා ඒ ව්‍යාපාරය ඇත්තටම ඒ ව්‍යාපාරයක් නීත්‍යානුකූල ව්‍යාපාරයක් විදිහට අපි දකින්නේ. නමුත් ඒ ව්‍යාපාරය කරන්නේ අර පිරමීඩ හඳුනා ගැනීමට තියෙන ලක්ෂණ වලින් යුත් ව්‍යාපාරයක් නම් ඒ ව්‍යාපාරය අනිවාර්යයෙන්ම නීති විරෝධී ව්‍යාපාරයක්. හොඳයි. ඉතින් අපි අද මම කියන්නේ හිටියේ මේ පිරමීඩ වලට ගොදුරු වීමට බලපාන හේතු අතර මේ කාලයේදී ඒකට තවත් හේතුවක් වෙනවා. මම හිතන්නේ එතුමාගේ දුරකථනය විසඳුන අපි එතුමාව සම්බන්ධ කරගන්නට බලාපොරොත්තු වෙනවා. අපිත් එක්ක ඉන්නවා සහකාර අධ්‍යක්ෂකතුමන්. අපි මේ කතා කරමින් හිටියේ මේ
මේ ව්‍යාපාර වැඩි වශයෙන් ව්‍යාප්ත වීමට බලපාන හේතු ඔබතුමාට යමක් ඊට එකතු කරන්න තිබෙනවද සහකාර අධ්‍යක්ෂකතුමනි? ඔව් ඇත්ත වශයෙන්ම මේ අධ්‍යක්ෂකතුමා කිව්වා වගේ දැන් විශේෂයෙන්ම මේ වගේ කාලෙක විවිධ ක්‍රම පාවිච්චි කරලා සූක්ෂම උපාය මාර්ග පාවිච්චි කරලා මේ පිරමීඩ ජාවාරම් වලට සම්බන්ධ කරගන්න උත්සාහ ගන්නවා. එතකොට මේ විශේෂයෙන්ම අධ්‍යක්ෂකතුමා මතක් කළා වගේ මේ කාලේ ගෙවල් වලට වෙලා ඉන්න පිරිස වැඩි මේ ලොක්ඩවුන් පීරියඩ් එක නිසා ඒ අය අහසු කරගන්න විවිධ උපක්‍රම පාවිච්චි කරලා ඒ උපක්‍රම හේතුවෙන්ම මේ තත්ත්වයන්ට ගොදුරු වෙන අය ඉන්නවා. ඒකත් මේ පිරමීඩ ජාවාරම් ව්‍යාප්ත වෙන්න හේතුවක් වෙලා තියෙනවා. විශේෂයෙන්ම මේ කාලෙදී ඒ උපක්‍රමයන්ගෙන් ප්‍රවේශම් වීම තමයි අත් වශයෙන්ම වැදගත් වෙන්නේ. විවිධ දේවල් කියන්න පුළුවන්. විවිධ තර්ක ඉදිරිපත් කරන්න පුළුවන්. තමන් කරන්නේ වැරද්දක් කියලා දැන ඒ වැරද්දක් නොවන බව ඔප්පු කරන්න විවිධ දේවල් පැය ගණන් කතා කරන්න පුළුවන්. තර්ක කරන්න පුළුවන්. එනකට ඒ රැවටිලිකාරින් කරන්නේ වංචාව බව තේරුම් ගන්න තරම් ඔබ දක්ෂ වෙන්න ඕන. ඒක තමයි අපිට දෙන්න තියෙන පණිවිඩය. ඊට අමතරව හෙලෝ. ඔව් ඉතින් අපි ඒ පිළිබඳව ඔව් එහෙනම් අපි කතා කරමු. ඔව් ඇත්ත වශයෙන්ම ශ්‍රී ලංකා මහ බැංකුව විදියට මේ ජාවාරම් වළක්වා ගන්න නීත්‍යානුකූල ක්‍රම කීපයක් තියෙනවා. දැන් ඕනම කෙනෙකුට පුළුවන් ඒ සම්බන්ධයෙන් පැමිණිල්ලක් කරන්න. එතකොට ශ්‍රී ලංකා මහ බැංකුව විසින් ඒ ආයතනයට ඒ ජාවාරම් කරන පුද්ගලයන්ට විරුද්ධ විමර්ශනයක් කළා. ඒ විමර්ශනයේ තොරතුරු නීතිපති දෙපාර්තමේන්තුවත් එක්ක එකතු වෙලා අදාළ අධිකරණ ක්‍රියාමාර්ග ගන්න පුළුවන්. ඊට අමතරව පුද්ගලයෙක් ඕනම කෙනෙකුට ශ්‍රී ලංකා පොලිසිය පුළුවන් පැමිණිල්ලක් කරන්න. ඒ පැමිණිල්ලක් කරාට පස්සේ පොලිසියගේ අදාළ ක්‍රියාමාර්ග ශ්‍රී ලංකා මහ බැංකුවත් එක්ක එකතු වෙලා අරගෙන මේ ජාවාරම් මැඩලන්න ක්‍රියාත්මක කරන්න පුළුවන්. හොඳයි. මම ඉතාලම පැහැදිලිව එක දෙයක් කියන්න ඕන. මේ සියලුම දේට වඩා වැදගත්ම දේ තමයි පුද්ගලයන් දැනුවත් වෙන එක. දැනුවත් වෙලා ඒ ජාවාරම් වලට බැඳෙන්නේ නැතුව ඉන්න එක තමයි ප්‍රධානම දේ. ඒක තමයි අපි මේ වගේ වැඩසටහන් වලට ඇවිල්ලා දැනුවත් කරලා මේවට අහු වෙන්න එපා කියන එක මහ ජනතාව දැනුවත් කරන්නේ. හොඳයි. මේ විදිහට අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නේ. අද දවසේදී අපි මේ සාකච්ඡා කරන්නේ තහනම් ආයෝජන ක්‍රම සහ ඒවා මැඩලීමට ශ්‍රී ලංකා මහ බැංකුව ගෙන ඇති ක්‍රියාමාර්ග පිළිබඳව. ඉතින් අද අපිට සම්පත්දායකත්වය ලබා දෙනවා නිරාකරණ සහ බලගැන්වීම් දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ දසනසිරි දිසානායක මහත්මයා. ඒ වගේම ජ්‍යෙෂ්ඨ සහකාර අධ්‍යක්ෂකතුමන් කමල් මුණසිංහ මහත්මයා ශ්‍රී ලංකා මහ බැංකුව නියෝජනය කරමින්. ඉතින් එතුමන්ලත් සමගින් අපිට තවත් කරුණු කාරණා ගණනාවක්ම සාකච්ඡා කරන්නට තිබෙනවා. ඊට කලින් මේ මහ බැංකුව දැනුම්පත් කරන කරුණු කාරණා ගණනාවක් තිබෙන ඔබට මතක් කරන්න අවශ්‍යයි. මහ බැංකුව අප වෙත යොමු කර තිබෙන පණිවිඩයක් ඒ තමයි මේ මුදලක් යෙදවීමෙන් ව්‍යාපාරයකට සම්බන්ධ වෙන්නටත් වැඩියෙන් සමාජිකයන් බඳවා ගන්නටත් ඉහළ ආදායම් ඉපීමටත් හැකි බව පවසන පිරමීඩ මගඩිවලට හසුවන්න එපා කියලා වුණ ශ්‍රී ලංකා මහ බැංකුව ඔබට සිහිපත් කරනවා. ඉතින් අපිට මම හිතන්නේ කමෙන්ට් කිහිපයක්ම ලැබිලා තිබෙනවා. අපි මේ පිළිබඳව සාකච්ඡා කරන්නටත් බලාපොරොත්තු වෙනවා. අපි දැන් සූදානම් වෙන්නේ ගීතමය විරාමයකට යන්නට. මේ ගීතමය විරාමයෙන් අනතුරු අපි මේ පිළිබඳව සාකච්ඡා කරමු. වෙලාව දැස්සන 10යි විනාඩි 36යි. මඩලින් සිහිලස අයදිනවා උන්සඳ පහනෙන් උණුසුම අයදිනවා ලෝකය බිහි උදාසිත අරුමෙකි මිනිසා ගිරිහිස ඉඳුවර සොයමින් ලතැවෙනවා රන්හිරු මඩලින් සිහිලස අයදිනවා සඳ පහනෙන් උණුසුම් අයදිනවා ලෝකය බිහි උදාසිත අරුමෙකි මිනිසා ගිරිහිස ඉඳුවර සොයමින් ලතැවෙනවා
පැන්චොට සොයමින් ගැලපෙනවා කතරේ කෙම්බිම දකිමින් රැවටෙනවා සයුරේ පැන්චොට සොයමින් ගැලපෙනවා කතරේ කෙම්බිම දකිමින් රැවටෙනවා දිලිසෙන දියරැලි මාලා නෙත පුරවානෙක මායා මිනිසුන් හැමදා සිහිනෙක සැතපෙනවා රන්හිරු මඩලින් සිහිලස අයදිනවා උන්සඳ පහනෙන් උණුසුම අයදිනවා ලෝකය බිහිවුදාසිත අරුමෙකි මිනිසා ගිරිහිස ඉඳුවර සොයමින් ලත වෙනවා දවසක නිම වෙනවා ලද දේ කල කී දේ හිත හඬවනවා ගමනේ මං පෙත දවසක නිම වෙනවා ලද දේ කල කී දේ හිත හඬවනවා නිවැරදි හැම සංගවාලා වරදට මල් දම් දාලා රකුසන් උදදී මිනිසුන් සැනසෙනවා රන්හිරු මඩලින් සිහිලස අයදිනවා උන්සඳ පහනෙන් උණුසුම අයදිනවා ලෝකය බිහිවුදාසිත අරුමෙකි මිනිසා ගිරිහිස ඉඳුවර සොයමින් ලත වෙනවා මේ සිකුරාදා සිත් පහන් වැටෙන් තහනම් ආයෝජන ක්‍රම හා ඒවා මැඩලීමට ශ්‍රී ලංකා මහ බැංකුව ගෙන ඇති ක්‍රියාමාර්ග FM 105.2 FM 105.4 මේ සිකුරාදා උදේ 10ට ලක්විරු ගුවන් විදුලිය අහන්න. මෙම වැඩසටහන ඔබ වෙත ගෙනීමේ ප්‍රධාන අනුග්‍රහය ශ්‍රී ලංකා මහ බැංකුව. මුදලක් යෙදවීමෙන් ව්‍යාපාරයට සම්බන්ධ වීමටත් වැඩි වැඩියෙන් සමාජිකින් බඳවා ගැනීමෙන් ඉහළ ආදායම් ඉපීමටත් හැකි බව පවසන පිරමීඩ මගඩිවලට හසුවන්න එපා. මෙය ශ්‍රී ලංකා මහ බැංකුවේ පණිවිඩයකි. FM 105.2 FM 105.4 ලක්විරු ගුවන් විදුලිය දිවයින පුරා. සිත් පහන් වැට. බැලබ දැසන 10යි විනාඩි 42යි අපි සිත් පහන් වැට සමගින් රැඳෙන්නේ. අපි අද දවසේදී සාකච්ඡා කරමින් ඉන්නේ තහනම් ආයෝජන ක්‍රම බණපාද ඒවා මැඩලීමට ශ්‍රී ලංකා මහ බැංකුව ගෙන ඇති ක්‍රියාමාර්ග බණපාද කියන කාරණාව පිළිබඳව. මේ සාකච්ඡාවට අද දවසේදී අපිට සම්පත්දායකත්වය ලබා දෙනවා ශ්‍රී ලංකා මහ බැංකුවේ නිරාකරණ සහ බලකැන්වීම් දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ දසනසිරි දිසානායක මහත්මයා වගේම නිරාකරණ සහ බලකැන්වීම් දෙපාර්තමේන්තුවේ ජ්‍යෙෂ්ඨ සහකාර අධ්‍යක්ෂ කමල් මුණසිංහ මහත්මයා. එතුමන්ලා සමගින් අපි මූලික කරුණු සාකච්ඡා කළා. ඉතින් අපි මේ කතා බහේ ඉදිරියට යන්නට තමයි බලාපොරොත්තු වෙන්නේ. මම හිතන්නේ අපිට ප්‍රශ්න ගණනාවක්ම අපේ Facebook සජීවී විකාශයට යොමු වෙලා තිබෙනවා. අපි ඒ සඳහා වැඩසටහන අවසානයට පෙර අවස්ථාව උදා කර ගන්නට සූදානම් තිබෙන කාල වේලාවත් එක්ක අපි දැන් සූදානම් නැවත වතාවක් කතා බහ කරන්නට ගරු අධ්‍යක්ෂතුමා
සමගින් අධ්‍යක්ෂකතුමනි දැන් අපි මෙතෙක් වෙලත් කතා කළේ ඇත්තටම මේ පිරමීඩ ජාවාරම්භරට හසුබීමෙන් මේ ආයතා ගනුදෙනු වලට එකතු වීමෙන් මිනිස්සු පීඩාවට පත් වෙනවායි කියන කාරණාව අපිට පැහැදිලි කර දෙන්න කොහොමද මිනිස්සු මේවට අහු වෙලා තමන්ගේ ජීවිතය විනාශ කරගන්නේ? මේ පිළිබඳව අපි පැහැදිලි කිරීමක් කරමු. ඇත්තටම මේ පිරමීඩ ජාවාරම නිසා මිනිස්සු තමුන්ගේ ජීවිතේ සම්පූර්ණයෙන් විනාශ කරගන්නවා අපි අත්දැකලා තියෙනවා. ඒ මිනිස්සු අපට එයාලගේ දුක කියනවා නිරන්තරයෙන් නිතරම මේ සම්බන්ධ පැමිණිලි කරන අවස්ථාවල. දැන් ඇත්තටම මේ නීති විරෝධී පිරමීඩ ජාවාරමට සම්බන්ධ වුණා කියලා කිසිම පිළිසරණක් මෙයාට හම්බෙන්නේ නැහැ. තමුන් නීතියෙන් කිසිම පිළිසරණක් හම්බෙන්නේ නැහැ. තමුන් ආයෝජනය කරන මුදල කිසිම අවස්ථාවක ඔහුට නැවත ලැබෙන්නේ නැහැ. මොකද මේක නීති විරෝධී ව්‍යාපාරයක් නිසා. ඒ වගේම තමයි මොහුට විරුද්ධව නීතියමුත් දඬුවම් ලැබෙන්නේ. මම හිතන්නේ කමල් විස්තර කරා මොනවද ලැබෙන දඬුවම් කියලා. විශේෂයෙන්ම බරපතල වැඩ සහිතව සහ රහිතව උපරිම වශයෙන් වසර 3ක සිර දඬුවමක් හෝ රුපියල් මිලියන නොඉක්මවන දඩයක් හෝ මේ දෙකම අත් වෙන්න පුළුවන්. ඉතින් යම්කිසි පුද්ගලයෙක් හෝ ආයතනයක් දැනදැනම මේ වරද කරනවා නම් දඬුවම බරපතලයි. විශේෂයෙන්ම එහිදී දඬුවම බරපතල වැඩ සහිත අවුරුදු 3ක් 5ක් අතර සිර දඬුවමක් සහ රුපියල් මිලියන 2ක් හෝ ඒ ආයතනය හෝ පුද්ගලයා වංචා කරන මුදලෙන් දෙගුණයක් යන දෙකෙන් ඉහළ මුදල වැඩි අගේ කියන මේ දෙකම මේ දඬුවම් දෙකම අනිවාර්යයෙන් ඉදින්න වෙනවා. මේ මෑතදී මේ සම්බන්ධ ඉතාම වැදගත් නඩු තීන්දුව දෙකක් දුන්නා. මේ ව්‍යාපාර වලට සම්බන්ධ වුණ කණ්ඩායම් දෙකකට විශේෂයෙන්ම අනුරාධපුරයේ සහ තවත් උසාවියකින් ඒ වගේ නඩු තීන්දුව දෙකක් දුන්නා. ඒ නිසා මේ අයට නීතියෙන් කිසිම පිළිසරණක් හම් වෙන්නේ නැහැ කියන එක තමයි කියන්න තියෙන්නේ. ඒ වගේම තමයි ඔබ ණයට මුදලක් අරගෙන මේ ව්‍යාපාරය කරා නම් ඔබගේ ණය මුදල වතුරේ කියලා කියා කියලා හිතන්න. ඒ වගේම සමහරු ඔබ දීපල විකුණලා සමහරු ගෙවල් දොරවල් විකුණලා වාහනේ විකුණලා මේක හරි නියම ක්‍රමේ ආදායම් හොයන්න කියලා සල්ලි දානවා. දාපුවාම ඒක ඔක්කොම නැති වෙනවා. සමහර වෙලාවට මිතුරන්ගෙන් ඥාතීන්ගේ හිතවතුන්ගෙන් සල්ලි අරන්දා. ඒක ඔක්කොම නැති වෙනවා. උගත් වෙලාවට තමුන් මේකට සම්බන්ධ කරන පිරිස තමුන්ගේ ඥාතීන්, තමුන්ගේ මිතුරන්, එහෙම නැත්නම් තමුන්ගේ හිතවතුන්. සමහර අය තමුන්ගේ නෝනා, තමුන්ගේ මහත්තයා මේකට සම්බන්ධ කරනවා. අන්තිමේට පවුල් පවා අවුල් වෙනවා. ඒක තමයි මේ ව්‍යාපාරයේ තියෙන ඉතාම භයානක තත්ත්වය. මේක ඉතාම සමාජ ව්‍යසනයක් වෙන්න පුළුවන්. හොඳයි. ඉතින් රටවල් පවා තියෙනවා. එනිසා අපි මේ තත්ත්වයේ තේරුම් ගත යුතුයි. මොකද අපිට ඇත්තටම මේ මුදල් කියන දේ එක රැයකින් හම්බ කරන්න බෑ. ඒක තමයි අපි තේරුම් ගත යුතු ඇත්ත. එහෙම මේ කවුරු හරි කියනවා නම් මේ එක දවසකින් දෙකකින් සතියකින් ඔයා කෝටිපතියෙක් කරනවා කියලා ඒක අමූලික බොරුවක්. අපි තේරුම් ගත යුතු ඒක. ඇත්තටම ලෝකේ තියෙන ප්‍රායෝගික දේ තමයි ඔබට කිසිම අවස්ථාවක ඔබ යම් කිසි භාණ්ඩයක් හෝ සේවයක් නිෂ්පාදනය කරන්නේ නැතුව ඔබට කිසිම අවස්ථාවක ආදායමක් ලබන්න බෑ. ඔබ ආදායමක් ලබන්න නම් ඔබ යමක් නිෂ්පාදනය කරන්න ඕනේ. ඒක තමයි සත්‍යය. එහෙම නැතුව නිකන් ඉඳලා ආදායම් හොයන්න පුළුවන් මැජික් ලෝකෙ කිසිම දිහාවක නැහැ. කිසිම රටක නැහැ. අපිට පැහැදිලිව තේරුම් ගන්න ඕනේ අපේ මේ විශේෂයෙන්ම තරුණ පරපුර. හොඳයි. ඒ නිසා ඔන්න අපි ඔබට මතක් කරනවා ඔබ බොහෝම අමාරුවෙන් හම්බ කරගත්ත රුපියල එහෙම නැත්නම් ඔබ කරගත්තු කිසියම් මුදලක් වෙන්න පුළුවන්. ඒ මුදල නිකන් නිකරුණේ තවත් කෙනෙක් අතට පත් කරන්න එපා. එතුමා මතක් කළා වගේ ඔබට නීතිමය තත්වයකට ගියත් සමහර විට ඔබ ඒ යට කරපු මුදල් ටිකවත් ඔබට නැති වෙන්න අවකාශ තිබෙනවා. ඒ නිසා බුද්ධිමත් වෙන්න කියලා තමයි අපි ඔබට මතක් කරන්නේ. එතකොට සහකාර අධ්‍යක්ෂකතුමනි දැන් අපි දැනගන්නට කැමතියි. ඇත්තටම මේ ජාවාරම් නැති කරන්න මම හිතන්නේ මේක නීතියට විතරක් බාර කරලා අපිට බලාගෙන ඉන්නත් බෑ. ශ්‍රී ලංකා මහා බැංකුවට විතරක් බාර කරලා අපිට බලාගෙන ඉන්නත් බෑ. එහෙම වුණොත් මේ වැඩේ කරන්නත් බෑ. එතකොට මේක මේ පිරමීඩ ජාවාරම් ක්‍රමේ නවත්වන්න පෙළ ගැසිය යුත්තේ මිනිසාමයි.
අපිමයි සමාජයේ මිනිස්සු. එතකොට අපි කොහොමද කටයුතු කරන්න ඕනේ මේවට එරෙහි වෙන්න ඕනේ කොහොමද සහ මේ පිළිබඳව පැමිණිලි කරන්න තියෙන ආයතන මොනවද? මේ පිළිබඳවත් අපි සාකච්ඡා කරමු. අපි ඔබතුමන්ලා දෙන්නගෙම අදහස් දැනගන්න කැමතියි. ඔව්. ඇත්තටම මధుරංග මහත්මයා මේ පිරමීඩ ජාවාරම් ක්‍රමයක මුදල් ලැබෙන්නේ තව කෙනෙක් මුදල් යෙදුවොත් විතරයි. ඒ නිසායි කියන්නේ මේ ජාවාරයෙන් ඉතා සුළු පිරිසකට තමයි ප්‍රතිලාභ ලැබෙන්නේ කියලා. දැන් උදාහරණයක් විදියට දැන් අපි පෙට්ටියක් තියලා ඒ පෙට්ටියට අපි 10 දෙනෙක් ඉන්නවා. ඒ 10 දෙනාට කියනවා රුපියල් 1000 ගානේ දාන්න කියලා. දාන්න කියලා අපි ඒගොල්ලන්ට කියනවා අපි ඒගොල්ලන්ට අවස්ථාව දෙනවා අත දාලා කැමති මුදලක් ගන්න. කියලා ඒ පුද්ගලයෝ අපි පෙළ ගන්නවා. පෙළ ගස්සලා පළවෙනි එක්කෙනාට කියනවා සල්ලි ගන්න කියලා. එතකොට පළවෙනි එක්කෙනා ගිහිල්ලා සල්ලි ගන්නවා. දෙවෙනි එක්කෙනා ගිහිල්ලා සල්ලි ගන්නවා. මధుරංග හිතන්නේ තුන්වෙනි එක්කෙනාට ගන්න සල්ලි ඉතුරු වෙයි කියලාද? නැහැ. එතකොට පළවෙනි එක්කෙනා දෙවෙනි එක්කෙනා සල්ලි අරගෙන ඉවරයි. ඒකකින්ම ඒ උදාහරණයෙන් පැහැදිලි වෙන විදිහට විශාල පිරිසකගේ මුදල් සුළු පිරිසක් අතට යන එක පමණයි පිරමීඩ ව්‍යාපාරක කෙරෙන්නේ. ඒ නිසා ඒක අවබෝධ කර ගන්න ඕන මහ ජනතාව. ඊට පස්සේ තමන්ගේ සල්ලි නැති වෙන අවස්ථාවකට ආවට පස්සේ තමයි ඔන්න අනිත් පැත්ත හැරිලා බලනවා මහ ජනතාව. ඒක සම්බන්ධ වෙච්ච පුද්ගලයෝ කවුද මේකට වග කියන්න ඕනේ. ඒක ඇත්තටම මధుරංග මුලින්ම කියන්න ඕන මේකට වග කියන්න ඕන තමන්මයි. අර අපේ අධ්‍යක්ෂතුමා පැහැදිලි කරා වගේ මේ ජාවාරම ආරම්භ කරන පුද්ගලයා විතරක් නෙවෙයි. මේකට සම්බන්ධ වෙන පුද්ගලයාත් වැඩිකාරයෙක්. ඒ සම්බන්ධ වෙන පුද්ගලයා නීති ඉදිරියේ වැඩිකාරයෙක් වෙනවා. ඒ නිසා මේ ජාවාරමට හසු වෙන ආරම්භ කරන ප්‍රවර්ධනය කරන සියලු දෙනා තමන්ගේ මුදල් අහිමීම වගේ දැන් කලින් විස්තර කළා වගේ පීඩාවට පත් වෙන්න පුළුවන්. එහෙනම් මොකද්ද අපි කරන්න ඕනේ? මොකද්ද සමාජ වගකීම? දැන් මේ වසංගත කාලෙක අපි ඉන්නේ. අපි දන්නවා මේ වසංගතෙන් බේරෙන්න ඕන වසංගතයට වග කියන්න ඕන කවුද කියන එකට අපිට ඇඟිලි දික් කරන්න පුළුවන් කාටද? අපිට කියන්න පුළුවන් ලෝක සෞඛ්‍ය සංවිධානයට ඇඟිලි දික් කරන්න පුළුවන්, ආණ්ඩුවට ඇඟිලි දික් කරන්න පුළුවන්, තව විවිධ පාර්ශ්වයන්ට ඇඟිලි දික් කරන්න පුළුවන්. නමුත් ඇත්තටම කවුද වග කියන්න ඕනේ? මේ පිරමීඩ ජාවාරමත් ඒ වගේම වසංගතයක් තමයි. තව වග කියන්න ඕන තමන් ආරක්ෂා වෙන්න ඕන. තමන් අහුවෙන්නේ නැතුව ඉන්න දැනුවත් වෙන්න ඕන. තමන් මේ නීතිය දැනගෙන මේ ජාවාර මේ අපි විස්තර කරා මේ පිරමීඩ ජාවාරමක ලක්ෂණ මේ ලක්ෂණ තියෙන ඕනෑම ව්‍යාපාරයකට හීනමවල දෙන්න නිකන් ඉඳගෙන හල්ලි හම්බ කරන්න පුළුවන් කිසිම ව්‍යාපාරයකට සම්බන්ධ නොවි ඉන්න මහජනතාව දැනුවත් වෙනවා. ඒ වගේම දැන් පිරමීඩ ජාවාරම් කරන අයගේ තවත් අපි මෑතකාලීනව දැක්ක දෙයක් තමයි මේ ප්‍රවර්ධන ක්‍රම පවා අඩාල කරන්න මේ පුද්ගලයා උත්සාහ කරනවා. සමහරවිට අපි ඔය Facebook එකේ දකිනවා Facebook එකට වැඩිපුරම ඉන්නේ සමහරලාට මේ පිරමීඩ ජාවාරම් වල නිරත වෙන කට්ටිය. ඒ වැඩසටහන් වලට සහභාගී වෙන අය ඒ වැඩසටහන් වලින් දැනුවත් වෙන එක වළක්වන්න සමහර අවස්ථාවල උත්සාහ කරන ආකාරයක් තියෙනවා. ඒ නිසා මහ ජනතාව කරන්න ඕන ශ්‍රී ලංකා මහ බැංකුව සහ ඒ අදාළ නීත්‍යානුකූල ආයතන සමග අත්වල බැඳගෙන මේ ජාවාරම් මැඩ ගන්න කටයුතු කරන එක. මහ ජනතාවගේ ප්‍රධානම වගකීම තමයි මේ ජාවාරම් වලට අහු නොවී ඉන්න එක. හොඳයි. මොකද අහු වුණාට පස්සේ කිසිම පිළිසරණක් කොහින්වත් ලැබෙන්නේ නැහැ. ඒ වගේම මේ මම කලින් පැහැදිලි කළා වගේ මේ වෙන ව්‍යාපාර පිළිබඳව ශ්‍රී ලංකා මහ බැංකුවේ නිරාකරණ හා බලගැන්වීම් දෙපාර්තමේන්තුවට පැමිණිලි කරන්න පුළුවන්. ඒ වගේම ශ්‍රී ලංකා පොලිසිය ඕනෑම පොලිස් ස්ථානයක මේ සම්බන්ධයෙන් පැමිණිල්ලක් කරලා ඒ අදාළ කටයුතු කරන්න පුළුවන්. හොඳයි. ඉතින් සහකාර අධ්‍යක්ෂතුමනි අපිට තවත් කෙටි වෙලාවක් තිබෙන්නේ. අපි වැඩසටහන අවසන් කරන්නට අවශ්‍ය. අපි කිව්වා මේ අපේ ශ්‍රාවක පිරිසගේ ගැටළු වලට ඉඩකඩ වෙන් කරනවා කියලා. මම හිතන්නේ අපි දුරකථන මාර්ගයට යන්නට අවශ්‍ය නැති තරම් ප්‍රශ්න කිහිපයක්ම අපේ Facebook පිටුවට යොමු වෙලා තිබෙනවා. අපි අපේ අධ්‍යක්ෂකතුමාගෙන් මේ කාරණාව පිළිබඳව තොරතුරක් දැනගන්නට කැමතියි. අපෙන් අහලා තියෙන ප්‍රශ්නයක් තමයි මේ කිසියම් මේ හා කාරණාවක් සම්බන්ධයෙන් පැමිණිල්ලක් කරාට පස්සේ ඒ පැමිණිල්ල අවසන් වෙනකන් ඒ කියන ආයතනවලට කිසි කෙනෙක් බඳවා ගන්න එක මහ බැංකුව හරහා තහනම් කරන්න බැරිද කියලා ප්‍රශ්නයක් අහනවා. ඔව් ඇත්තටම හොඳ ප්‍රශ්නයක්. යම් කිසි කෙනෙක් ඇත්තටම පැමිණිල්ලක් කරනවා නම් ශ්‍රී ලංකා මහ බැංකුවේ අධ්‍යක්ෂ නිරාකරණ සහ බලගැන්වීමේ දෙපාර්තමේන්තුවට මේ පැමිණිල්ල කරන්න ඕනේ. ඉතින් එහෙම පැමිණිල්ලක් කරාම පැමිණිල්ලක් කළ වහාම අපිට එහෙම ආයතනයක් තහනම් කරන්න බෑ. ඒ සඳහා යම් කිසි ක්‍රියාමාර්ගයක් තියෙනවා අනුගමනය කරන්න. ඒ සඳහා නිලධාරී කරලා නිලධාරී මණ්ඩලයක් ඒ සඳහා ඉන්වෙස්ටිගේෂන් ඔෆිසර් කෙනෙක්. ඒ කියන්නේ ඒ පිළිබඳ සොයා බැලීම සඳහා ඔකෙනෙක් පත් කරලා ඊට පස්සේ ඒ පිළිබඳ පරීක්ෂණයක් කරන්න ඕන. මේ වගේ පරීක්ෂණයකදී අපිට ශ්‍රී ලංකා පොලිසියත් අවශ්‍ය සහාය ලබා දෙනවා. ඒ පරීක්ෂණයේ ප්‍රතිඵල මත තමයි අපිට තීරණයක් ගන්න වෙන්නේ මේ ආයතනයේ සම්බන්ධ මොකද කරන්නේ.
මේක අපි තනියම කරන කාරණයක් කටයුත්තක් නෙවෙයි. මේකට ශ්‍රී ලංකා පොලිසිය විශේෂයෙන්ම නීතිපති දෙපාර්තමේන්තුවත් සම්බන්ධ වෙනවා. දැන් අපි එහෙම සම්බන්ධ වෙලා නඩුවක් උසාවියේ ඉදිරියේ නඩුවක් අවරුවෙන් පස්සේ තමයි අපිට මේක තහනම් කරන්න පුළුවන්. ඉතින් අපි නිරන්තරයෙන් කියන්නේ ඇත්තටම මෙහෙම තහනම් කරා කියලා ඒකට සම්බන්ධ වුණ කිසි කෙනෙකුට තමන් ඒ වැය කරපු මුදල ලැබෙන්නේ නැහැ. ඒ නිසා හොඳම දේ තමයි මේ වගේ දේවල් වලට යොමු නොවි ඉන්නේ. මේ පිළිබඳ හොඳ අවබෝධයක් ලබාගෙන මේවට යොමු නොවි ඉන්න එක තමයි හොඳම දේ. එහෙම නැතුව මේක තහනම් කරා කියලා ඒ අදාළ පුද්ගලයාට කිසිම රැකවරණයක් හම් වෙන්නේ නැහැ. එයා වැඩිකාරයෙක් මේකට සම්බන්ධ වීමත් වැඩිකාරයෙක් විදිහටයි නීතිය දක්වලා තියෙන්නේ. හොඳයි අධ්‍යක්ෂතුමනි ඔබතුමාට අපි ස්තුතිවන්ත වෙනවා. අපි සහකාර අධ්‍යක්ෂකතුමා වෙතටත් අපි ප්‍රශ්නයක් යොමු කරන්නට බලාපොරොත්තු වෙනවා. අපේ Facebook සජීවී විකාශයට යොමු වෙච්ච ප්‍රශ්නයක්. ඒ තමයි මේ ඇඩ්ක්ලික් සයිට් ලක්ෂ ගණන් වලට පැකේජ් විකුණනවා ලොකු ප්‍රතිලාභ දෙනවා කියලා කියනවා. මෙහෙම මුදල් ලබා ගැනීමට එම ආයතන වලට පුළුවන්ද? එහෙම තමයි ප්‍රශ්නය අහන්නේ. ඇත්තටම කලින් අධ්‍යක්ෂතුමා කිව්වා වගේ දැන් විවිධ උපක්‍රම යොදලා මේ මිනිස්සුන්ගේ මුදල් ලබා ගන්න ක්‍රම තියෙනවා. ඇක්ටික් කිරීම වෙන්න පුළුවන්, භාණ්ඩයක් මිලදී ගැනීම වෙන්න පුළුවන්. ඒ ඕනම ක්‍රමයකට ඒ ක්‍රියාවලිය පිටිපස්සේ තියෙන පිරමීඩ් ජාවාරමක් නම් පිරමීඩ් අපි කලින් කතා කරපු ආකාරයේ ක්‍රමයක් නම් ක්‍රියාත්මක වෙන්නේ. අන්න එතෙන්දී ඒක පිරමීඩ් යටතේ වරදක් වෙනවා. එහෙම නැතුව අපි දකිනවා ඊට අමතරව සමහර වෙලාවට තවත් විවිධාකාරයේ ජාවාරම් ක්‍රියාත්මක වෙනවා. දැන් උදාහරණයක් විදිහට එක පුද්ගලයෙකුගෙන් ගන්න මුදලක් තව පුද්ගලයෙකුගේ ගෙවීම කරනවා. එතකොට ඒ වගේ කෙරෙන ජාවාරමුත් තියෙනවා. ඒවා පිරමීඩ ආකාරයට සම්බන්ධ නොවුනත් ඒවත් මහ ජනතාව නොකළ යුතු ව්‍යාපාර කියලා තමයි අපි දකින්නේ. අත වශයෙන්ම කරන්න තියෙන්නේ මේ තිරේ පිටුපස්සේ මොකද්ද වෙන්නේ කියලා අවබෝධයෙන් ඒ ආයෝජනයක් යම් කිසි දෙයක් මිලදී ගැනීමක් කරන එක. දැන් ඇඩ් ක්ලික් කළා මුදල් ප්‍රමාණයක් ලැබෙනවා නම් ඒ මුදල් ප්‍රමාණය ලැබෙන්නේ කොහොමද? ඇත්තටම ඇඩ් එකක් ක්ලික් කළා එවැනි මුදල් ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්ද? කියන ප්‍රශ්නේ තමන්ගෙම අහන්න ඕනේ. එතකොට ඒක පැහැදිලි නැත්නම් අපි පොලට ගියාම එළවලුවක් මිලදී ගන්න අපි කොච්චර දේවල් බලනවද නේද? අපි දැන් සාමාන්‍ය පළතුරක් මිලදී ගත්තම අපි බාහිර පෙනුමෙන් සමහර වෙලාවට මේ පළතුර ගෙදර ගෙනිච්ච පස්සේ ඇතුළ කුණු වෙලා තියෙන්න පුළුවන්. ඒ වගේ අපි ඇත්තටම මේ බාහිරින් පේන දේට වඩා අභ්‍යන්තරයෙන් මොකද්ද ඒ ආයතන තුළ සිද්ධ වෙන්නේ කියන අවබෝධයෙන් ඕන යම්කිසි ආයෝජනයක් කරන්න. ඒක තමයි ඇත්තටම මූල්‍ය සාක්ෂරතාවය කියන කෙනුත් කියන්නේ. තමන් යම්කිසි මුදලක් යොදවනකොට ඒ මුදලෙන් ලැබෙන ප්‍රතිලාභ ගැන අවධානය යොමු කරන්න ඕන ඉස්සෙල්ලා. දෙවෙනි එක ඒ ප්‍රතිලාභ නීත්‍යානුකූල ක්‍රමයක් කරහාද ලැබෙන්නේ. දැන් අධ්‍යක්ෂකතුමා කලින් කිව්වා වගේ නොමිලේ දෙන කිසි දෙයක් නැහැ ලෝකේ. යම්කිසි නිෂ්පාදනයක් හරි සේවයක් හරි කරන්න ඕනේ. ඒ සාරහා නීත්‍යානුකූල ක්‍රමයකටද මේ දේ සිද්ධ වෙන්නේ. ලියාපදිංචි වෙලා තියෙනවද? ලියාපදිංචි කිව්වම ඒ මූල්‍ය කටයුතු සම්බන්ධ ලියාපදිංචි. එහෙම නැත්නම් යම් තැන්වල වෙන අරමුණු සඳහා ලියාපදිංචි කරනවා. සමහර වෙලාවට ප්‍රාදේශීය කාර්යාලවල බදු කටයුතු සඳහා ලියාපදිංචි කරනවා. වරිපණන් කටයුතු සඳහා ලියාපදිංචි කරනවා. ඒ ලියාපදිංචි නෙවෙයි. මූල්‍ය කටයුත්තක් කරගෙන යන්න ලියාපදිංචි වෙලා තියෙනවා. කියන එක විශේෂයෙන් සලකා බලන්න ඕනේ. ඒ නිසා ඒක එක පැත්තක්. දෙවෙනි පැත්තේ යම්කිසි ආයතනයක් ගැන පැමිණිල්ලක් කළ පමණින් ඒ ගැන හරි විමර්ශනයක් කරන්න නැතුව අපිට පිරමීඩද නැද්ද කියලා එකපාරටම කියන්න හැකියාවක් නැහැ. නමුත් ඒකට බැඳෙන පුද්ගලයා වශයෙන් තරයේ හිතේ තියාගන්න පිරමීඩ් ජාවාරමක් කියන එකේ ලක්ෂණ ඔබ දන්නවා. ඒ ලක්ෂණ ඒ ආයතනයේ ව්‍යාපාරය තුළ තියෙනවා. ඒ ගැන ප්‍රශ්න කරන්න අයිතියක් තියෙනවා. ඒ තුලින් තමයි පිරමීඩද නැද්ද කියලා හොයාගන්න පුළුවන් වෙන්නේ. හොඳයි සහකාර අධ්‍යක්ෂතුමනි ඔබතුමන්ටත් අපි ස්තුතිවන්ත වෙනවා. වෙලාව දැස්සන 10යි විනාඩි 57යි අපිට තව කෙටි කාලයක් ඉතුරු වෙලා තිබෙන්නේ. ඉතින් අපි කරුණු කාරණා ගණනාවක් සාකච්ඡා කළා. ඒ අතර මේ ශ්‍රී ලංකා මහ බැංකුවේ නිරාකරණ සහ බලගැන්වීම් දෙපාර්තමේන්තුව නිකුත් කරපු පණිවිඩ කිහිපයක් තිබෙනවා. ඒ පණිවිඩත් අපි ඔබට මතක් කරන්නම්. පිරමීඩ ජාවාරම ඔබගේ මුදලාත් මිතුරාත් අහිමි කරන නීතියෙන් දඬුවම්ද හිමිවන උගලක් බව ඔබ සිහි තබා ගන්න. ඒ වගේම තමයි අධික ප්‍රතිලාභ පොරොන්දු වන පිරමීඩ ජාවාරම් කරුපන්ගේ ගොදුරක් වී ජීවිත කාලයේම පසුතැවිලි නොවන්න. මේ ශ්‍රී ලංකා මහ බැංකුවේ නිරාකරණ සහ බලකැන්වීම් දෙපාර්තමේන්තුවේ පණිවිඩයක් අපි එකත් මතක් කළා වැඩසටහන අවසානයේට පෙර. අවසන් වශයෙන් අපි අධ්‍යක්ෂකතුමන්ට අවකාශ ලබා දෙනවා. අපිට මිනිත්තු 2ක් වගේ කෙටි කාලයකින් අපි වැඩසටහන අවසන් කරමු. ඔබේ අදහස් දැක්වීමට ඉඩකඩ. ඇත්තටම මේ පිරමීඩ් ජාවාරම කියන්නේ
මේ පිරමීඩයේ ඇතුළත වෙනත් කිසිම පිටින් මුදලක් ලැබෙන්නේ නැහැ. මේ ඇතුලේ ඉන්න පිරිසගේ මුදලම තමයි මේ පිරමීඩයේ ඇතුළේ පහළ ඉඳලා ඉහළට ගලාගෙන යන්නේ. ඒ නිසා අවසානයේ සිද්ධ වෙන්නේ හැමදාම මේ පහළ මට්ටමේ ඉන්න පිරිස පරාජයටපත් වීම, පහළ මට්ටමේ ඉන්න පිරිස අරාබ විදීම සහ පහළ මට්ටමේ ඉන්න පිරිස ජීවිතේ බොහෝ දේවල් වලින් වන්දි ගෙවීම තමයි සිද්ධ වෙන්නේ. අවසානයේ පිරමීඩයක් හැම වෙලෙම වෙන්නේ කඩා වැටෙනවා. ඉහළම ඉන්න පිරිස් මුදල් අරගෙන පලා යනවා. එහෙම නැත්නම් පහළ ඉන්න පිරිස් තවදුරටත් අලුතෙන් සමාජිකයන් බඳවා ගන්න බැරුව පිරමීඩේ ඉවත් වෙනවා. ඉතින් මේ කොයි ක්‍රමෙන් හරි අවසානයේ වෙන්නේ මේ පිරමීඩේ කඩා වැටීම සහ ඒ තුල ආයෝජනය කරපු අයට කිසි මුදලක් අලුතෙන් හම්බ වෙන්නේ නැහැ. ඒක තමයි ඇත්ත. ඒ නිසා මේ වගේ පිරමීඩ ජාවාරම් වලට හෝ නීත්‍යානුකූල නොවන කිසිදු මූල්‍ය කටයුත්තකට මැදිහත් වෙන්න එපා කියන එක ඒ පණිවිඩය දෙන්න අපි කැමතියි. ඔබේ මූල්‍ය කටයුත්තක් කරනවා නම් මූල්‍ය ගනුදෙනුවක් කරනවා නම් නීත්‍යානුකූල ආයතනයක් සමග ශ්‍රී ලංකා මහ බැංකුවේ නියාමනයට ලක්වන ආයතනයක් සමග ඒ කටයුත්ත කරන්න කියන පණිවිඩය අපි දෙන්න කැමතියි. හොඳයි. ඉතින් එහෙමනම් අපි අද දවසේදී සිත් පහන් වැඩ අවසන් කරන්න බලාපොරොත්තු වෙන කරුණු කාරණා අපි බොහොමයක් ඔබට වැදගත් කාරණාවන් පිළිබඳව සාකච්ඡා කළා. සිත් පහන් වැඩෙන් අපි බොහොම සාරගර්භ කාරණාවක් සමාජයේ කිසියම් තැනක ගැටලුවක් නිර්මාණය වෙමින් පවතිනවා නම් ඒ ගැටලුව නිර්මාණය වෙන්නට ඉඩ නොදී ඊට පිළියම් සොයන්නට තමයි අපි මෙවැනි කාරණාවන් පිළිබඳව සාකච්ඡා කරන්නේ. ඉතින් අද අපිට මේ කාරණාව පිළිබඳව සාකච්ඡා කරන්නට සම්පත්දායකත්වය ලබා දුන් ශ්‍රී ලංකා මහ බැංකුවේ නිරාකරණ සහ බලගැන්වීම් දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂතුමන් දසනසිරි දිසානායක මහත්මයා ඔබතුමාට බෙහෙවින් ස්තුතියි. බොහොම ස්තුතියි අපිට මේ අවස්ථාව ලබා දීම සම්බන්ධයෙන්. එවැගේම අපත් සමග සම්බන්ධ වුණා මේ කාරණා පිළිබඳව සාකච්ඡා කරන්න නිරාකරණ සහ බලකැන්වීම් දෙපාර්තමේන්තුවේ ජ්‍යෙෂ්ඨ සහකාර අධ්‍යක්ෂ කමල් මුණසිංහ මහත්මයා ඔබතුමාටත් බෙහෙවින් ස්තුතියි. බොහොම ස්තුතියි. සුබ දවසක්. හොඳයි. එහෙමනම් අපි අද කතා කරපු කාරණාවන් කෙරෙහි ඔන්න ඔබ කල්පනා කරන්න ඔබේ ගමේ ප්‍රදේශයේ නගරේ මේ වගේ පිරමීඩ ජාවාරම් ක්‍රියාත්මක වෙන්න පුළුවන්. බුද්ධිමත්ව හිතන්න. එවැනි දේවල් වලට හසු වෙන්න එපා කියන පණිවිඩය සමගින් අපි අදට සිත් පහන් වැට නිමාවට පත් කරනවා. ඔබට සුබ දවසක්.